අපි හැමදාම බතල කන්නේ කුතම්බල එහෙමත් නැත්නම් ව්‍යංජනයක් විදිහට. බතල වෙනස්ම විදිහකට හදන ක්‍රම 4ක් අද මම කියලා දෙන්න. බතල කියන්නේ හරි පෝෂ්‍යදායී අල වර්ගයක්. බතල වල අඩංගු වතුර ප්‍රමාණයත් වැඩි. පොත්ත හරි ගුණයි. ඉතින් පොත්ත අයින් කරනකොට මුළු මනින්ම අයින් කරන්න එපා. අවම ප්‍රමාණයට පොත්ත අයින් කරගන්න. ඔගොල්ලෝ අල පෙති නිතරම බෙදලා කනවා. ඉතින් අද අපි බලමු බතල වලින් කොහොමද ඒක කරන්න කියලා. මෙතන තියෙනවා ග්‍රෑම් 300ක් වගේ ප්‍රමාණයක්. පොත්ත පිටින් බතල හොදගෙන මේ වගේ තුනී වෙන්න පෙති කපා ගන්න. අපිට ඕන වෙනවා සීතල වතුර. දැන් මේ විදිහට විනාඩි 35ක් 40ක් තියලා තියන්න. දැන් අපි බලමු මැංගෝ සල්සා එක හදන විදිහ. විනාකිරි මේස හැඳි එකයි. එකට සීනි තේ හැඳි භාගයක් දාගන්න. දෙහියුෂ මේස හැඳි එකක්. සීනි ටික දිය වුණාම ඔලිව් ඔයිල් මේස හැඳි එකක් දාලා කලවම් කරන්න. සැල් කියුකම්බ ගෙඩියක්, ඉදුණු අඹ ගෙඩියක්, තක්කාලි ගෙඩි දෙකක්, ඒ තුනම කොටු හැඩයට කපා ගන්න. අම් මිරිස් කරලා ඇට අයින් කරලා කපා ගන්න. රතු ලුණු ගෙඩි 10ක්, දෙහි ගෙඩික පොත්ත, කොත්තමල්ලි කොළ ටික හොඳින් කලවම් කරගන්න. අපි කලවම් කරගත්තු විනාකිරි මිශ්‍රණය දාගන්න. මම මේකට ලුණු පොඩ්ඩකුත් දාගන්නවා. කැමති නම් උගලන්ට ගම්බිරිස් ටිකක් දාන්න පුළුවන්. දැන් මේක ලෑස්ති. විනාඩි 40කට පස්සේ දැන් මේකේ තියෙන වතුර ටික අයින් කරගන්න. මේ විදිහට කිචන් ටවල් එකක් උඩින් තියලා වතුර පුළුවන් තරම් අයින් කරගන්න. අපි බතල පෙති කපලා විනාඩි 40ක් විතර සීතල වතුරේ තිබ්බේ. ඒකේ තියෙන පිටි ගතිය ඉවත් කරගන්නයි. ඔයගලන්ට පේනවද දන්නේ යට බැදෙනවා පිටි වගේ තට්ටුවක්. මේකට මිරිස් කුඩු ටික, ලුණු කුඩු ටික දාලා හොඳින් කලවම් කරන්න. දැන් ගැඹුරු තෙලේ බෙද ගන්න. ඔයගලන්ට පුළුවන් බර්ගර් එකක් එක්ක මේ තියෙන අපි හදාගත්තු මැංගෝ සල්සා එක. ඉතින් ස්නැක් එකක් විදිහට ඔයගලන්ට මේක කෑමට ගන්න පුළුවන්. බතල වල පොත්ත ටිකක් අයින් කරලා හොඳින් හොදලා කපලා මේ විදිහට තඹ ගන්න. රස්නෙම පොඩි කරන්න. හොඳින් නිවුනට පස්සේ බී ලුණු ගෙඩියක් කපලා දාගන්න. ඒ වගේම ඔම් මිරිස් කරල් දෙකක් හරි එකක් හරි තමන්ගේ රස අනුව ලුණු. මෙතන තියෙනවා අට පිටි මේස හැදි එකමාරක්. ඔයගලන්ට ඒ වෙනුවට පාන් පිටි පාවිච්චි කරන්න පුළුවන්. හොඳින් කලවම් කරලා මේ විදිහට බෝල හදාගන්න. කරපිංචා රම්පේ කුරුඳු පොත්තක් එන සාල් කරලක් කරමුණටි එකක් ටික දාගන්න. තලාගතු ඉඟුරු සුදු ලුණු ඊළඟට පොඩි බීලුණු ගෙඩියක් කපලා දාගන්න. කපාගත්තු තක්කාලි ගෙඩියක්
විනාඩි 4ක් වගේ බැදුනට පස්සේ මිරිස් කුඩු තේ හැඳි එකක් දාගන්න. 3-5 තේ හැඳි එකමාරක්. කහ තේ හැඳි කාලා. 3-5 જાතිය ඔයගලන්ට අවශ්‍ය විදිහට අඩු වැඩි කරගන්න පුළුවන්. මිටිකිරි කෝප භාගයක්. දැන් ලුණු දාගන්න. ගොඩක් දාන්න එපා. බතල වලටත් අපි දැම්මා. මේක ටිකක් පස්සව ගන්න ඕනේ. දැන් කිරි උතුරනවා මේ වෙලාවේ. මාළු මිරිස් කරරත් දෙකක් කපලා දාගන්න. විනාඩි 4-5 ගියාට පස්සේ අපි බැදගත්තු බතල දාන්න. පොඩි වෙන්නේ නැති වෙන්න කලවම් කරගන්න. දැන් තවත් අම්බන්න අවශ්‍ය නැහැ. ලිප ඔෆ් කරගන්න. බතල ග්‍රෑම් 200ක් තම්බගෙන උණුවෙන්ම පොඩි කරගන්න. අපිට ඕන වෙනවා වතුර කෝප් එකක් මිලිලීටර් වලින් නම් 235ක් වගේ. තෙල් තේ හැඳි භාගයක් දාගන්න. වතුර උණු වෙනකොට රුලන් කෝප භාගයක් දාගන්න. රුලන් කෝප භාගයක් කියන්නේ ග්‍රෑම් 100ක්. වතුර හිඳිලා මේ වගේ කැටියකට වගේ ආපුවාම ලිප් ඔෆ් කරන්න. වතල හොඳින් නිවිලා තියෙන්නේ රුලන් ටික රස්නෙම දාගන්න. ඒකට කපාගත්තු අමුමිරිස් කරල් දෙකක්, කපාගත්තු කොත්තමල්ලි කොළ මේසෑන් දෙකක්, කපාගත්තු කරපෙංච ටිකක්, රස අණුව ලුණු, මිරිස් කුඩු තේ හැඳි එකමාරක් විතර, දාලා හොඳින් කලවම් කරගන්න. මේ වගේ හදාගෙන ගැඹුරු තෙලේ බැද ගන්න. අඩු ගින්දරේ විනාඩි 3-4ක් බැද ගන්න. දැන් අපි තවත් කෑමක් හදලා බලමු. පිටි කෝප් එකයි ග්‍රෑම් 120ක් වගේ ප්‍රමාණයක් තම්බලා පොඩි කරගත්තු බතල ග්‍රෑම් 100ක්, සීනි මේස හැඳි 3ක්, පිත්තර එකක්, ලුණු ස්වල්පයක්, වැනිලා තේ හැඳි එකක්, කිරි කෝප භාගයක් දාලා අපි දැන් හොඳින් බ්ලෙන්ඩ් කරගමු. තවත් කිරි ටිකක් දාගන්න. බේකින් පවුඩර් තේ හැඳි කාලක් දාගන්න. විනාඩි 15-20ක් තියලා තියන්න. අපි දැන් මේ කිරි කෝප 4න් 3යි. ඔයගලන්ට හිතෙනවා නම් බැටර් එක තික් වැඩි කියලා තව කිරි ටිකක් දාගන්න පුළුවන්.
ඔයගලන්ට පුළුවන් පැණි පොල් පුරවලත් කන්න. එහෙමත් නැත්නම් මේ විදිහට හදලා පැණි ටිකක් උඩින් දාලා කන්නත් පුළුවන්. ඉතින් හැමදාම කන විදිහට නැතුව ඔයගලන්ට පුළුවන් බතල වෙනස් ආකාරයෙන් මේ විදිහට හදා ගන්න. තවත් අලුත් වීඩියෝ එකකින් අපි හමු වෙමු.